ශ්‍රීලාංකීය මෙන්ම ඉන්දියානු ජනතාවගේ නිරන්තර වන්දනාවට ගෞරවයට මෙන්ම ඕනෑම තරාතිරමක බාල මහලු ලොකු කුඩා කොයි කවුරුත් පාහේ දන්නා හඳුනන දේවතාවියක් සිටිනම් ඒ ශ්‍රී ලක්ෂ්මී දෙවගණ ලෙස හැඳින්විය හැකිය। මෙතුමියගේ ප්‍රතිමාවක් හෝ රූපයක් නොමැති වෙළඳසැලක් හෝ නිවසක් ශ්‍රී ලංකාව තුළද දැකීම දුර්ලභය। ලක්ෂ්මී දේවී යනු එතරම්ම ශ්‍රී ලාංකික සිංහල ද්‍රවිඩ ජන ජීවිතය හා බද්ධව පවතින අති පාරිශුද්ධ වූ දේවාත්මයකි। මෙතුමිය සතු මහානීය වූ සමෘද්ධිමත් සහ සෞභාග්‍යමත් ශක්තිය මෙන්ම ආනුභාවය නිසාම මෙතුමියට ලක්ෂ්මී යන නාමය ලැබී ඇති අතර මෙතුමිය අතීතයේදී මෙන්ම වර්තමානයේද ඇතැම් විට ශ්‍රී ලාංකික ජනයා සිරිගත හෙවත් ශ්‍රියා කාන්තාව යන නමින්ද හඳුන්වනු ඇත। මෙතුමිය සකල සෞභාග්‍යයට අධිපති දෙවගණ ලෙස සැලකේ। යමෙක් ධනදානීය සම්පත්තීන් වලින් ආඩ්‍ය වී නම් ඔහු හෝ ඇය අසල සිරිගත හෙවත් ලක්ෂ්මිය නිරන්තරයෙන් වැඩවසන බව අතීතයේ සිටම විශ්වාස කරයි। එමෙන්ම ශ්‍රියා කාන්තාව නිවස තුඩ වැඩ සිටින විට එම නිවසට ධනයෙන් හෝ ශ්‍රියාවෙන් අඩුවක් නොවන බවද විශ්වාස කෙරේ। හින්දු දේව පුරාණයට සහ විෂ්ණු පුරාණයට අනුව ලක්ෂ්මී දෙවගණ විෂ්ණු දෙවියන් සුරාසුර යුද්ධයේ සංසිඳු වීමට කිරිසයුර කලබන අවස්ථාවේ පහළ වූ චතුර්දශ රත්න අතරින් පළමුවැනි රත්නයේ වශයෙන් තුන්ලෝ තලයට පහළ වූ බවක් සඳහන් වේ। ඇය විෂ්ණු දෙවියන්ගේ ප්‍රියම්බිකාව වන අතර විෂ්ණු දෙවියන්ගේ වම් උරස් තලයේ මෙන්ම පියුමකද වැඩ සිටින බව සඳහන් වේ। අලංකාර ලෙස හැඳ පැළඳ නීල වර්ණ වරලස මනාව පීරා මල් මාලා චාමර සහිත මල් දොරටුවකින් පෙර දිගට එතුමිය වඩින බවටද සඳහන් වේ। විෂ්ණු පුරාණයට අනුව ලක්ෂ්මී යනු බ්‍රිගු ඍෂිවරයාගේ සහ ඛ්‍යාතිගේ දියණිය වන අතර දුර්වාස ඍෂිගේ ශාපය නිසා ස්වර්ගයෙන් විසිවි ශීර සාගරයට පතිත වූ බවත් සුරාසුර යුද්ධයේදී අසුරයන්ගෙන් ලොව බේරාගෙන සුරයන්ට අමෘතය ලබා ගැනීමට ශ්‍රී විෂ්ණු දෙවියන් විසින් පිරිසයුර කැළඹීමේදී ලැබුණු වස්තුන් අතරින් ප්‍රධාන ලෙස ලක්ෂ්මී දේවිය හා දක්ෂිණාවෘත සංකේය හිවත් දකුණට කැරකුණු වාලම්පුරියද හමු වූ බවත් විෂ්ණු දෙවියන් ජයග්‍රාහී විලාසයෙන් කිරිසයුරින් මතු වූයේ ලක්ෂ්මී දේවිය සිය වම් උරයෙන්ද දක්ෂිණාවෘත සංකේය සිය දකුණු උරයෙන්ද දරාගෙන බවත් සඳහන් වේ। ලක්ෂ්මී දෙවඟනගේ රූප ස්වභාවය මෙසේ දක්වා ඇත। ලක්ෂ්මී දෙවඟනට අත් හතරක් ඇත। රතු සාරියකින් සැරසී සිටී। සාරිය රන් වාටියකින් යුක්තය। රතු නෙළුම් මලක් මත අසුන්ගෙන සිටී। එක් අතකින් ආශිර්වාද මුද්‍රාව හෝ අභය මුද්‍රාවද අනෙක් අතින් රන් කාසි වගුරවමින්ද ඇතැම් විට රන් කාසි වැගිරෙන කලයක් උකුලේ හොයාගෙන සිටින ස්වරූපයක්ද දක්වා ඇත। ඉහළට ඔසවා සිටින අත් දෙකෙන් රතු නෙළුම් මල් දෙකක් දරා සිටී। ඇතැම් විට ඇතුම් දෙදෙනෙකු සොඳින්ගත් රන් කෙණ්ඩියකින් දෙපස සිට පැන් නිසිනු දක්වා ඇත। මෙම සංකේත මගින් නිරූපණය වන එක් එක් අර්ථද මෙසේ දැක්විය හැකිය। ලක්ෂ්මිය හැඳ සිටින රතුසාරිය නිරූපණය වන්නේ සමෘද්ධිය හා සශ්‍රීකත්වයයි। අත්හතරින් මනුෂ්‍ය ජීවිතයේ සීමාවන් හතර වන ධර්ම කාම අර්ථ හා මෝක්ෂ නිරූපණය වේ। සාරිය වටා ඇති රන් වාටියෙන් ලක්ෂ්මිය සතු ධන ධාන්‍යන්ගේ වටිනාකම නිරූපණය වේ। ඉදිරිපස අතින් භෞතික ලෝකයේ ක්‍රියාකාරීත්වය නිරූපණය වේ। අනෙක් අතින් සංකේතවත් වන්නේ පිරිසිදු චර්යාවයි। නෙළුම් මල් ඇති පසුපස අත්වලින් ලෝකයේ ක්‍රියාත්මක විය යුතු ධර්ම ක්‍රියා මාර්ගය පෙන්නුම් කරයි। එනම් නිවැරදි ක්‍රියාවන් පෙන්නුම් කරයි। රන්කාසි හෙළන කලයේ රඳවාගත් අතින් නිරූපණය වන්නේ තම භක්තිවන්තයින්ට සමෘද්ධිය ධන සම්පත් ලබා දෙන බවයි। එමෙන්න ඇතැම් විට ඉදිරිපස ඇති ආශිර්වාද මුද්‍රාවෙන් යුත් හස්තයින් තම බැතිමතුන්ට ආශිර්වාද කිරීම දක්වන අතර ඇතැම් විට අභය මුද්‍රාවෙන් යුත් හස්තයින් තම බැතිමතුන්ට වරදාන සහ වරප්‍රසාද ලබා දීම දක්වයි। ඇතුන් දෙදෙනෙකු සොඳින්ගත් පැන් කෙණ්ඩි දෙකකින් දෙපස සිට පැන් නිසීමෙන් සංකේතවත් කෙරෙනියේ ලෝක සම්පත් සැබෑ භක්තිවන්තයින්ට සාධාරණව හිමිවිය යුතු බවත් ඒ අය අන්‍යයන් සමග සතුට සම්පත් සාධාරණව බෙදා හදාගෙන සතුට විය යුතු බවත්ය। ලක්ෂ්මී වැඩ සිටින නෙළුම් මල ජලයෙන් මතුවී ඇති අතර ජලයෙහි කලල් හි නොයැලී ඉන් පිළිමිබු වන්නේ ලක්ෂ්මී දේවියගේ පාරිශුද්ධත්වයයි। ලක්ෂ්මී දේවියගේ වාහනය සුදු පැහැති බකමූණෙකු ලෙසත් ඇතැම් තැනක සුදු පැහැති හස්තියෙකු ලෙසටත් දක්වා ඇත। ලක්ෂ්මී සකල සෞභාග්‍යයට මෙන්ම සිතකද අධිපති දෙවඟන වන අතර බොහෝ දෙනා සිතනුවේ කලයෙන් වැටෙන රන්කාසි නිසා ධනයට පමණක් අධිපති බවත් මුදල් දෙන බවත්ය। නමුත් සම්පත් යනු මුදල්ම නොවේ। ලක්ෂ්මී දෙවඟන පිළිබිඹු කරන සම්පත් 16 වර්ගයකි। නාමය කීර්තිය දැනුම හා ධෛර්යය ශක්තිය ජයග්‍රහණ යහපත් දරුවන් එඩිතරකම රන්දිදී මුතුමැණි මුදල් ආදී වටිනා දෑ ධාන්‍ය හා ආහාර සතුට ප්‍රීතිය දක්ෂතාවය අලංකාරත්වය උසස් අරමුණු උසස් සිතුවිලි හා සමාධිය ධර්ම ඥානය හොඳ සෞඛ්‍ය දීර්ඝායුෂ යනාදී ලක්ෂ්මී අධහන ලබන බැතිමතාට එතුමියගෙන් ලැබෙන සම්පත් 16 ලෙස හැඳින්විය හැකිය। ලක්ෂ්මී දේවියගේ ප්‍රධාන ස්වරූප 8ක් දක්වා ඇති අතර එම ප්‍රධාන ස්වරූප 8 අෂ්ට ලක්ෂ්මී වශයෙන් හඳුන්වනු ලබයි। එම ප්‍රධාන ස්වරූප 8 මෙසේ දැක්විය හැකිය। රූපේ නගතැම්පත් දෙවින් ආදි ලක්ෂ්මිය ලෙසින්ද ආහාර ද්‍රව්‍යන්ට සහ ධාන්‍ය වර්ගවලට අධිපති බැවින් ධාන්‍ය ලක්ෂ්මිය ලෙසින්ද නොපසුබට උත්සාහයෙන් යුක්ත බැවින් ධෛර්ය ලක්ෂ්මිය ලෙසින්ද ශක්තිමත් බවින් නගතැම්පත් දෙවින් ගජ ලක්ෂ්මිය ලෙසින්ද සෞම්‍ය බවින් යුක්ත මෙන්ම දරුවන්ට අධිපති බැවින් සන්තාන ලක්ෂ්මිය ලෙසින්ද
ජයග්‍රහණය කරා යන බැවින් විජයලක්ෂ්මිය ලෙසින්ද දැනුමෙහි පිරිපුන් බැවින් අධ්‍යාපනයට අධිපති විද්‍යාලක්ෂ්මිය ලෙසින්ද ධනයට අධිපති බැවින් ධනලක්ෂ්මී ලෙසින්ද මෙම අෂ්ටම ලක්ෂ්මීෙහිවත් අෂ්ටලක්ෂ්මී ස්වරූප දැක්විය හැකිය. එමෙන්ම ශ්‍රී ලංකාවේ විශේෂ අවධානයක් යොමු නොවුනද Hindu සහ ද්‍රවිඩ ජනතාව අතර ප්‍රචලිත ලක්ෂ්මී බලවන අවස්ථා අටක්ද ඇත. වසංගත රෝග මෙන්ම ලෙඩ රෝග දුරලීමට අධිපති ආරෝග්‍ය ලක්ෂ්මී ලෙසින්ද සතුට වාසනාව සහ ලැබීම් වලට අධිපති වාග්ය ලක්ෂ්මී ලෙසින්ද නායකත්වයේ රාජ බලයට උසස් තනතුරු වලට අධිපති රාජ ලක්ෂ්මී ලෙසින්ද පුද්ගලයෙකු සකස් කිරීමේලා අධිපති සංස්කාර ලක්ෂ්මී ලෙසින්ද රූපස් වීයෙන් තුන් ලෝකයටම සුරූපී බැවින් සුරූපී ලක්ෂ්මී හේවත් సౌందర్య ලක්ෂ්මී ලෙසින්ද නිවසට අධිපති බැවින් ගෘහ ලක්ෂ්මී ලෙසින්ද ජීවිතය ආලෝකමත් කිරීමට අධිපති දීප ලක්ෂ්මී ලෙසින්ද භූමි ලාභ හා නිවාස ලාභ ධන ලාභ ගනි ලැබීම් වලට අධිපති වසූද ලක්ෂ්මී ලෙසින්ද ලක්ෂ්මිය පුද්ගල ජීවිතයේ විවිධාකාර අවස්ථාවන් සඳහා බලවන අයුරින් මෙම ලක්ෂ්මී බල ස්වරූපයට දක්වා ඇත. මෙසේ විවිධ වූ ස්වරූප වලින් වර්ග කර ලක්ෂ්මිය ඇදහුවත් පොදුවේ සලකන මහා ලක්ෂ්මියගේ ස්වරූපය අප පෙර සඳහන් කළ ස්වරූපය වේ. නිවසකට හෝ වෙළඳ සලකට වඩා සුදුසු වන්නේ ලක්ෂ්මී දේවිය පියුමක් මත හිඳ සිටින අයුරින් දක්වා ඇති ප්‍රතිමා හෝ රූප වේ. එමෙන්ම වම් පාදයේ පහළට තබා සිටින ලෙස නිරූපණය වන රූප හෝ ප්‍රතිමාද සුදුසු වේ. එසේ පොළව මත පය තබාගෙන සිටීමෙන් එම නිවස හෝ වෙළඳ සැල පිහිටි භූමියට එතුමිය පාදයේ තබා සිටීම හැඟවෙන බව විශ්වාසයයි. තවද කාසිමුට්ටිය වෙනුවට කලසම් එකක් අතින්ගෙන සිටින රූපයේද සෞභාග්‍ය උදාකරන බව විශ්වාස කරයි. නිවසක හෝ වෙළඳ සැලක බොහෝ විට ලක්ෂ්මිය හිටගෙන සිටින රූප ස්ථානගත නොකරන අතර එයින් ලක්ෂ්මියම ස්ථානයේ නැගිට පිටවන අවස්ථාවක් නිරූපණය වෙන බව විශ්වාසයයි. එම නිසා හිටීරියවෙන් සිටින රූප හෝ ප්‍රතිමා දේවස්ථානවල පුද පූජා දැවීමට හෝ විශේෂිත උත්සව ආදියදී පමණක් යොදා ගනී. ඔබට සඳහන් කළ යුතු අනෙක් වැදගත් ප්‍රධානම කරුණ නම් නිවසේ හෝ වෙළඳසැලේ පූජාවන් පැවැත්වීමට යොදා ගන්නා රූපයේ ලක්ෂ්මියගේ අල්ලෙන් සහ කාසි කලයෙන් වැගිරෙන රන් කාසි ලක්ෂ්මිය පාමුණ ඇති බඳුනකට වැටෙන ලෙස නිරූපිත රූප පමණක් යොදාගත යුතුය. වර්තමානයේ ඇතැම් රූපවල එම කාසි ලක්ෂ්මිය වැඩ සිටින නිලුම් මල සුපිපුණු ජලයට වැටෙන අයුරින් හෝ බිමට වැටෙන අයුරින් දක්වා ඇති අතර එසේ නිරූපිත රූප තැන්පත් කර වන්දනා කිරීමෙන් තමාද උපයාස අපයා ගන්නා මිල මුදල් ධන දාණය නිකරුණේ ජලයට හෝ පොළවට මුදාහැරියාක් මෙන් වියදම් වීම සිදුවන බව Hindu විශ්වාසයයි. එබැවින් ලක්ෂ්මී රූපයක් තෝරා ගැනීමේදී ඔබ මේ පිළිබඳවද දැනුවත් වීම ඉතා වටී. එමෙන්ම වන්දනා කිරීම සඳහා විෂ්ණු ලක්ෂ්මී දෙපළම වැඩ සිටින රූප හෝ ප්‍රතිමා තෝරා ගන්නේ නම් විෂ්ණු සහ ලක්ෂ්මී හිඳ සිටින රූප තෝරා ගැනීම වඩාත් යෝග්‍ය වේ. ඔබගේ පූජාසනය හෝ දේවස්ථානයේ ලක්ෂ්මිය තැන්පත් කළ යුත්තේ විෂ්ණු දෙවියන්ට වම් පසින් හෝ ගණ දෙවියන්ට දකුණු පසිනි. ලක්ෂ්මී සහ සරස්වතිය බොහෝ විට එකට තැන්පත් නොකරන අතර මධ්‍යයේ ගණ දෙවි හෝ දුර්ගා මෑණියන්ව තැන්පත් කරනු ලබයි. මේ පිළිබඳ අප ගණ දෙවියන් පිළිබඳ පෙර පළ කළ වීඩියෝවේ සවිස්තරව දක්වා ඇත. එමෙන්ම කුබේර දෙවියන් සමගද ලක්ෂ්මිය තැන්පත් කිරීමෙන් වාසනාව සෞභාග්‍ය ධනධාන්‍ය ලැබී අගහිඟකම් දුරවන බවට විශ්වාසයක් පවතින නිසා එසේ කුබේර සමග ලක්ෂ්මිය තැන්පත් කරයි. පොළොවෙන් මතුවන සම්පත්වලට භූමිගත නිදන් වස්තුවලට ඇතුළු සියලු ධනධාන්‍යවලට අධිපති කුබේරගින් විෂ්ණු ලක්ෂ්මී විවාහයට ණයක් ලබාගත් බවත් ලක්ෂ්මියගේ ශ්‍රී හස්තයෙන් වැගිරෙන මුදල් වලින් එම ණය තවමත් පියවන බවත් අතීතයේ පටන් Hinduන් විසින් විශ්වාස කරනු ලබයි. ලක්ෂ්මී දේවියට පුද පූජා දැවීමට සහ පහන් දැල්වීමට නිවස තුල හෝ ව්‍යාපාරික ස්ථානයේ බුදු පහන දැල්වන ස්ථානයට පහලින් සැකසූ උස් ස්ථානයක හෝ දේව පූජාසනය මත පිරිසිදු ස්ථානයක් සකස් කරගත හැකිය. එහි මැදියේ ලක්ෂ්මියගේ මනරම් රූපයක් හෝ ප්‍රතිමාවක් තැන්පත් කළ යුතුය. මෙහිදී ලක්ෂ්මිය බලා සිටිය යුත්තේ ඊසාන නැගෙනහිර නිරිත හෝ උතුරු දිශාව විය යුතුය. එබැවින් පූජාසන සැකසීමේදී ඉහත දිශාවලට ලක්ෂ්මිය බලා සිටින ලෙස පූජාසන සැකසීමට ඔබ සැලකිලිමත් විය යුතුය. දකුණු දිශාව ධනහානි ආදී ඇතිවන දිශාවක් නිසා දකුණු දිශාව බලා සිටින අයුරින් ලක්ෂ්මිය ස්ථානගත කරන්නේ නැත. ඇතමුන් මනා ලෙස සැකසූ ජීවම් කරන ලද ලක්ෂ්මී යන්ත්‍රද පූජාසනයේ තබා වන්දනා කරනු දැකිය හැකිය. එම යන්ත්‍රද ඉහත සඳහන් කළ දිශාවන්ට අභිමුඛව ස්ථානගත කළ යුතුය. එසේ සැකසූ පූජාසනයේ මත හැකිනම් වාමාවෘත සංඛ්‍යක් හෙවත් වමට කැරකුණු සංඛ්‍යක් උඩු අතට සිටිනසේ තැන්පත් කරන්න. ලක්ෂ්මියට අයත් වන්නේ වාමාවෘත සංකේ වන අතර විෂ්ණුට අයත් වන්නේ දක්ෂිණාවෘත සංකේයයි. එම සංක දෙකම තැන්පත් කර වන්දනා කිරීමද ගැටලුවක් නැත. මෙසේ සැකසූ පූජාසනයේ පහන් හඳුන් කූරු මල් පැන් කපුරු ආහාර පළතුරු කිරි ආදිය තැන්පත් කර පූජා කරන්න. පූජාසනය මත හැකිනම් කාසි දැමූ කුඩා පිත්තල සෙම්බුවක් සහ සින්දූර් සහල් දැමූ කුඩා බඳුන් දෙකක්ද තැබීම වඩා යහපත් වේ. ලක්ෂ්මී දේවියට දැල්වීම සඳහා ප්‍රධාන වශයෙන් පිත්තල පහනක් යොදාගත යුතු අතර Hindu කෝවිල් ආශ්‍රිතව ලක්ෂ්මී පහන් හා අෂ්ටලක්ෂ්මී පහන් ලෙස ඇති පහන් මේ සඳහා භාවිතා කරන්නේ නම් වඩා යහපත් වේ. ලක්ෂ්මියට පහන් දැල්වන ස්ථානයේ හෝ තම නිවසට ඇතුළු වන ප්‍රධාන දොරට දකුණු පසින් සුදු මල් හෝ පිච්ච මල් දැමූ ජල බඳුනක් තැබීමෙන් ලක්ෂ්මියගේ නිරන්තර ආශිර්වාදයේ හිමිවන බවටද විශ්වාස කරයි.
लक्ष्मी देवी वंदना किरीम संधा निश्चित वेलावक नोमति अतर उदय सवस दवसे ओनेम वेलावक वंदना मान सिदुकल हकीय मिथुमियट पूजा पवत्तीम संधा बदादा बृहस्पतिंदा सेनसुरादा इरिदासह संधुदायन दिनयन वडा सुदुसु वे मिथुमिय उदेसा पहान दैल्वीमट गीतेल संधुन तेल तेंबिली तेल सह पोल तेल आदि यदागत हकीय එමෙන්ම සාම්රාණි දුම් පිදීම මෙන්ම සැවැන්දරා සුදු හඳුන් කුඩු රත් හඳුන් කුඩු නෙළුම් රේණු වෙලිකොළ කුඩු කැකුණ ඉටි සුවඳ කොට්ටන් අගිල් ගුගුල් දේවදාර සපු ඇට කස්තුරි කහ එනසාල් ආදියට හල් දුම්වල දමා සකසාගත් සුගන්ධ ධූපයකින් දුම් දීමද වඩා යහපත් වේ මෙතුමියට පුෂ්ප පූජා කිරීමේදී රතු සුදු සහ රෝස වර්ණ පුෂ්ප වැඩි වශයෙන් පූජා කළ යුතුය රතු නෙළුම් සුදු නෙළුම් රතු ඕලු සුදු ඕලු රෝස කණේරු සමන් පිච්ච සේපාලිකා කඩු කුල් දෝතළු මල් කපුරු මල් ආදිය මෙන්ම රුක්ගතන අශෝක ආදී කහවර්ණිත පුෂ්පද පූජා කරනු ලබයි මෙතුමියගේ ප්‍රියතම පත්‍ර වර්ගයේ වන්නේ බෙලි පත්‍රයි බෙලි වෘක්ෂයේ මෙතුමියගේ වාසභවණිය වශයෙන් සලකයි ඇතමුන් දුර්ලභව බෙලි ගහේ කඳේ හටගන්නා බෙලි පිළිලද නියමිත වතාවත් පවත්වා මන්ත්‍ර වලින් ජීවන් කොට පූජාසනයේ තබා වන්දනා කරනු දැකිය හැකිය ලක්ෂ්මී දේවිය උදෙසා දබන පූජාවලට ප්‍රධාන වශයෙන් බෙලිපත්‍ර මාලා සහ බෙලිපත්‍ර යොදා ගැනීම ඉතා යහපත් මෙන්ම ලක්ෂ්මී මෑණියන්ගේ බැල්ම ආශිර්වාදයේද මෙයින් හිමිවේ නිවස ඉදිරිපිට බෙලිගසක් රෝපණය කිරීමෙන් එම නිවසට සිරිගත හේවත් ලක්ෂ්මී බැල්ම හෙළන බව විශ්වාස කරයි එබැවින් එසේ බෙලි වෘක්ෂයක් රෝපණය කර සත්කාර කිරීමද වඩා යහපත් පිළිවෙතක් වේ ලක්ෂ්මී මෑණියන් උදෙසා පළතුරු පූජාවන් තැබීමේදී හැකිතාක් ඉදී සුවඳ හමන පළතුරු වර්ග තෝරාගත යුතුය. එමෙන්ම රතු පැහැති පළතුරු වර්ග පිදීමද යහපත් වේ. පළතුරු තෝරා ගැනීමේදී බෙලි යොදා ගැනීම අනිවාර්ය වේ. ඇපල්, දෙළුම්, දොඩම්, මැන්ඩරින්, ඇඹුල් දොඩම්, අන්නාසි, කොමඩු, මිදි, දියුල්, ලොවි, දන්, උගුරැස්ස, වැල, වරකා, අනෝදා, ජම්බෝල, ජම්බු, පිනි ජම්බු, අඹ, මැංගුස්, දූරියන්, උක්වැනි ඉදී සුවඳ හමන පළතුරු වර්ග 7ක්, 8ක් හෝ 9ක් ලක්ෂ්මී මෑණියන් උදෙසා පූජා කළ යුතුය. කෙසෙල් තෝරා ගැනීමේදී රත් කෙසෙල්, ඇඹුල් කෙසෙල්, සීනි කෙසෙල්, ඇඹුම්, ආනමාළු ආදී කෙසෙල් වර්ග තෝරා ගැනීම යහපත්ය. කැවිලි තැබීමේදී ආස්මි, මුං කැවුම්, කොණ්ඩ කැවුම්, පැණි වලලු, නාරං කැවුම්, දොදොල්, බූන්දි, තල කැරලි, පුහුල් දෝසි, පූල් අලුවා, රුලන් දෝසි, වැලි තලප, අතිරස, ලඩ්ඩු, ගිතෙල් බූන්දි, සෝන් පප්ඩි, හල්වා, ගුලාබ් ජමුන්, පොල් ටොෆි, කිරි ටොෆි, කිරි අලුවා, හබල පෙති ආදී කැවිලි වර්ග වලින් වර්ග 7ක්, 8ක්, 9ක් ආදී වශයෙන් තැබිය හැක. එමෙන්ම විශේෂිත පූජාවලදී මුරුතැන් බත්, ඇඹුල් බත්, මුං බත්, කිරි බත්, පැණි බත් ආදිය මෙන්ම තෝසේ මසාලා වඩේ උළුඳු වඩේ පූරි ගිතෙල් තෝසේ පේපර් තෝසේ රුලන් තෝසේ පරාටා උප්පුමා ඉඩ්ලි මුරුක්කු තම්බා තෙල් දැමූ කඩල කොණ්ඩ කඩල තම්බා පොල් දැමූ කඩල කව්පි මිනේරි ආදී ආහාර ද්‍රව්‍යන්ද පූජා කළ හැකිය එමෙන්ම කිරි මුදවපු කිරි කීර් පනීර් මෝරු පායාසම් සව් කැඳ කොල්ලු කැඳ පැණිමුන් සව් හබලපෙති කැඳ රුලන් කැඳ අෂ්ටවිධ පානක ආදියද පූජාවන් උදෙසා තැබිය හැකිය මෙසේ අංග සම්පූර්ණව තමන්ට හැකි පරිදි සකස් කරගත් පළතුරු සහිත පූජාවන් රෝස පැහැති සලුවකින් හෝ රෙදි කැබැල්ලකින් වසා කපුරු හඳුන් කූරු පොල් තෙල් සඳුන් තෙල් සුවඳ විලවුන් කුප්පියක් කහ කුඩු ස්වල්පයක් සින්දූර ස්වල්පයක් රෝස පැහැ බබළු මාලයක් වලලු දෙකක් මාලයක් කරාබු දෙකක් හැකිනම් රතු හෝ රෝස පැහැ සාරියක් සමග ස්වභාවික රතු රෝස හෝ සුදු පැහැ මල් මාලයක් බෙලිපත්‍ර හෝ බෙලිපත්‍ර මාලයක් තුලසි පත්‍ර ස්වල්පයක් විලඳ මී පැණි ලද පස්මල් පඳුරු කාසි නමයක් හැකිනම් හඳුන් කිරිපැන් කලයක් සමග දෙවලකදී හෝ නිවසේ පූජාසනයේදී ලක්ෂ්මී පූජාව සිදු කළ හැකිය පළතුරු පූජාව සමග සුද්ධ කෙරුව පොල් ගෙඩියක් සහ තැඹිලි ගෙඩියක් දැබීම අනිවාර්ය වේ තවද ලක්ෂ්මී මෑණියන් උදෙසා කාසි මාලයක් හෝ මුදල් නෝට්ටු වලින් සැකසූ මාලයක් පැළඳිය හැකිනම් වඩා යහපත් වන අතර ඒ සඳහා යොදා ගන්නා මුදල් නෝට්ටු කාසි ආදිය කහදියරෙන් සෝදාගෙන සුදුසු පරිදි අමුණා සකසාගත යුතු බව ඔබ සැම තරයේ සිටි තබාගත යුතුය පළතුරු පූජාවන් සහ අවශේෂ දේව පූජාවන් සැකසීම පිළිබඳව අප විසින් පෙර වීඩියෝ දෙකකම සවිස්තරව දක්වා ඇත ලක්ෂ්මී මෑණියන් උදෙසා තබන පූජාවකදී රෝස හෝ රතු පැහැ සාරියක් රෝස පැහැ සලුවක් මාල වලලු මුදු තැලි පාදසලම් මූකුත්ති කරාබු කාජල් අංජන ඇහිබම පාට කරන පැන්සල් මෙහෙන්දි සුවඳ විලවුන් පනාවක් හවරියක් ඉනහවරියක් රෝස පැහැ බබළු මාලයක් කොණ්ඩ කටු කොණ්ඩ කූරු කණ්ණාඩියක් නියාලේපන තොල්ලාලේපන පයට දමන මුදු සින්දූර් කහ විභූති ආදී වෙනම තැටියක තබා පූජා කිරීමෙන් මහාලක්ෂ්මියගේ නිරන්තර ආශිර්වාදය ඔබට හිමිවනු ඇත එමෙන්ම පූජාවෙන් අනතුරුව එම ද්‍රව්‍යයන් පරිභෝජනය සඳහා කාන්තාවන් අතර බෙදා දීමෙන්ද තබන පූජාවෙන් විපුල ඵල ප්‍රයෝජන ලබා ගැනීමේ හැකියාවක් පවතී ලක්ෂ්මී දේවියට අයත් දේවාභරණ ලෙස පිත්තල කල සෙම්බු පිත්තලෙන් හෝ රණින් කළ නිලුම් මල් ත්‍රිශූල අත්සලම් දෙකක් කෙණ්ඩියක් විදී කාසි වෙලිපිලිල වාමාවිත සංක
සීලම්බු දෙකක් සීනුවක් චක්‍රයක් ධාන්‍ය වර්ග පිරවු මුට්ටියක් පුන් කලසක් රිදී කොඩියක් යගදාවක් හස්ති රූපයක් කඩුවක් පලිහක් සුදර්ශන චක්‍රයක් පුස්කොළ පොතක් හෝ රිදී පොතක් රිදී බිලිඳු රූපයක් කාන්තාවන් පළඳින ආභරණ පබළු වලින් කළ ආභරණ රන් රිදී මුතු මැණික් පංචලෝහ වලින් කළ ආභරණ පිත්තල පහන් ලක්ෂ්මී පහන් ගජමුතු දක්ෂිනාවෘත සංඛ ආදිය තම දේවාලවල හෝ පූජාසනවල තබා වන්දනා කරන බැතිමතුන් දැකීම සුලබය. එමෙන්ම බාරහාර නිදාස් කිරීමේදී ඉහත සඳහන් කළ දේවාභරණ හෝ දේව ප්‍රතිමා දේව රූවැඳි තිර දේව රූපාදිය පූජා කිරීමෙන් මෙන්ම ගිරවුන් පරවියන් වීගුරුල්ලන් වැනි සතුන් නිදාස් කිරීමෙන්ද සිදු කළ හැකිය. බොහෝ නිවෙස් සහ ව්‍යාපාරික ස්ථානවල විනයානුකූලව මනාලෙස ප්‍රස්ථාර කොට ලක්ෂ්මී දැහැන් හා මන්ත්‍රවලින් ජීවම් කොට බලපීරුවනද ලක්ෂ්මී යන්ත්‍ර තබා පුද සත්කාර කිරීම දැකිය හැකි අතර එයින් විපුල ඵල ප්‍රයෝජන ඇස්පනා පිටම ලබාගත හැකි බවද නොරහසකි. එමෙන්ම කනකධාරා ස්තෝත්‍රය, ලක්ෂ්මී අෂ්ටකය, මහාලක්ෂ්මී කවචය, ශ්‍රී මහාලක්ෂ්මී නවනාම ස්තෝත්‍රය, ශ්‍රී දක්ෂිණ ලක්ෂ්මී ස්තෝත්‍රය, ලක්ෂ්මී ගායත්‍රි මන්ත්‍රය, ලක්ෂ්මී දැහැනාදී ස්තෝත්‍ර මන්ත්‍රාදිය ශ්‍රවණය කිරීමෙන් සහ ගායනා කිරීමෙන්ද විපුල ඵල ප්‍රයෝජන ලබාගත හැකිය. විෂ්ණු ලක්ෂ්මී විවාහය සිදු දීපාවලිය ලක්ෂ්මී 15 දිනේ සැලකෙන ලක්ෂ්මී ජයන්ති දිනේ සහ ඔක්තෝබර් මාසයේ දින නවරාත්‍රි දින සහ වරලක්ෂ්මී පූජා දින මෙතුමිය වෙනුවෙන් පූජා පැවැත්විය හැකි වසරේ විශේෂ දින වේ. ලක්ෂ්මී දේවිය උදෙසා ඉන්දියාවේ විශාල වශයෙන් කෝවිල් ඉදිවි ඇති අතර ශ්‍රී ලංකාවේ සෙල්ලකතරගම ලක්ෂ්මී දේවාලය, සෙල්ලකතරගම මයුර රන් දේවාලය සහ වැල්ලවත්ත ශ්‍රී ඓශ්වර්ය ලක්ෂ්මී දේවස්ථානය මෙතුමිය උදෙසා ශ්‍රී ලංකාවේ ඉදිවු සුවිශේෂී පූජා ස්ථාන වශයෙන් දැක්විය හැකිය. ශ්‍රී ලක්ෂ්මී දේවිය උදෙසා නිවසකදී සිදු කළ හැකි පූජාවක් පිළිබඳව මෙසේ සවිස්තරව දැක්විය හැකිය. මෙකී සියලු පූජාවන් සිදු කිරීමට ප්‍රථමයෙන් බුද්ධ පූජා හෝ බෝධි පූජා ආදිය පවත්වා තිසරණ සහිත පංචශීලයේ සමාදන්ව ඉන් අනතුරුව දේව පූජාව ලක්ෂ්මී මැණික් නිසා පැවැත්වීම සිදු කළ යුතු බව ඔබ තරයේ සිටි තබා ගත යුතුය. ප්‍රථමයෙන් පිරිසිදු ජලයට කහ සහ දෙහි මිශ්‍ර කර නිවස සහ වත්තේ සියලු තැන ඉසින්න. පූජාසනය සඳහා තරමක් විශාල උස්මේසයක් පිළියෙල කර රතු හෝ සුදු ඇතිරිල්ලක් එලන්න. එසේ සැකසූ මේසයේ මැදියේ සහල් හෝ වී අතුරන්න. මේසයේ මැදියේ ලක්ෂ්මී ප්‍රතිමාවක් හෝ රූපයක් තැන්පත් කරන්න. මේසයේ මැදියේ සහල් හෝ වී අතුරු කොටස මැද කලයක් තබා කලයේ 4-3 ජලයෙන් පුරවා පිරිසිදු කාසි සහ වී දමන්න. අඹකොළ 5ක් තබා සුද්ධ කරන ලද පොල් ගෙඩියක් ඒ මත තබා කලසම් එක සකසා ගන්න. චන්දනම් කුංකුම හා විභූති තිලක තබන්න. මල් මාලයක්ද පළඳන්න. එමෙන්ම කාලංජි පූජාවක්ද තබන්න. පෙර තැබූ ලක්ෂ්මී රූපයට වම්පසින් ගණදිවි රූපයක් හෝ ප්‍රතිමාවක්ද හැකිනම් ස්ථානගත කරන්න. ලක්ෂ්මී රුව ඉදිරියේ කාසි පිරවූ බඳුනක් තබන්න. ලක්ෂ්මී රුව පසකින් ව්‍යාපාරික පොත්පත්, ලිපි ලේඛන, අධ්‍යාපනික පොත්පත්, වස්ත්‍ර, ආභරණ, මිල මුදල් ආදිය තැන්පත් කරන්න. චන්දනම් සින්දූර විභූති සහ සහල්ද වෙන වෙනම තැන්පත් කරන්න. පිත්තල පහන් දෙකක් කලසම් එක දෙපස දල්වන්න. එක පහනක් දල්වන්නේ නම් වම් පසින් පහන දල්වන්න. ගිතෙල් සහ සඳුන් සෙල් ස්වල්පයක් මිශ්‍ර කර පහන් දැල්විය හැකිනම් වඩා යහපත් වේ. ලක්ෂ්මී රූපයට ස්වභාවික මල් මාලයක් සහ බෙලිපත්‍ර මාලයක් පළඳන්න. ඉන්පසු ඔබේ සකසාගත් පළතුරු, ආහාර, කැවිලි, පානක වර්ග, වස්ත්‍ර හා ආභරණ ආදී සියලු පූජාවන් පූජාසනයේ මත තැන්පත් කරන්න. පැන් බඳුනක්ද සඳුන් තලපියක්ද සකසා පූජා කරන්න. ඉන් අනතුරුව පහන් දල්වා සුවඳ දුම් මල්ලා, සීනු, සංඛ, මිනිගෙඩි ආදී නාද කර පූජාව ආරම්භ කරන්න. කපුරු ආරතීද අල්ලන්න. කලසම් එක ස්පර්ශ කරමින් මල් පුදන්න. අත්හි මලින් පුරවා ඇස් වසාගෙන ලක්ෂ්මී මන්ත්‍ර කියමින් එම මල් ලක්ෂ්මියගේ පාදයට ඉසිමින් පූජා කරන්න. හැකිනම් හඳුන් කිරිපැන් කලයක්ද පූජා කරන්න. ඉන්පසු අනෙක් ගායත්‍රී මන්ත්‍ර, ස්තෝත්‍ර, අෂ්ට ලක්ෂ්මී ස්තෝත්‍ර, අෂ්ටෝත්තර නාම, ලක්ෂ්මී කවච, කනකධාරා ස්තෝත්‍ර ආදිය කියා ස්තුති හා කන්නලව් කර ආශිර්වාද කරන්න. පූජාව අවසානයේ පූජාවට තැබූ පොල් ගෙඩිය මත කපුරු පෙති 3ක් දල්වා සියලු වස්දොස් දුරු වේවා සිතා දෙවරක් හිසේ සිට පාදාන්තය දක්වා කරකවා ගලක ගසා බිඳින්න. ලක්ෂ්මී මෑණියන් ප්‍රධාන සියලු දෙවියන්ට පින් අනුමෝදන් කර පූජාව අවසන් කර පූජාවට තැබූ ද්‍රව්‍ය සියල්ල ප්‍රසාදම් ලෙස සියලු දෙනා අතර බෙදා දෙන්න. මෙම පූජා ක්‍රම විවිධ සංස්කෘතින් සහ ඇදහිම්වලට අනුව විවිධ වෙනස්කම්වලට භාජනීය විය හැකි අතර සිදු කළ හැකි සරල හා පහසු පූජා ක්‍රම සවිස්තරව මෙහි දක්වා ඇත. ඔබ සැමටද උතුම් මහාලක්ෂ්මී දෙවගණගේ උත්තම ආශිර්වාදයේ ලබාගෙන යහපත් වූ සෞභාග්‍යමත් වූ ජීවිත ගත කරන්නට වාසනාව ආශිර්වාදයේ ලැබේවා යන්න අප සැමගේ ඒකායන පැතුමහා අරමුණ ලෙස අවසාන වශයෙන් සඳහන් කරන්නෙමු. ඔබ සැමට උතුම් මහාලක්ෂ්මී දේවියගේ පිහිට ආශිර්වාද ආනුභාවී ලැබේවා.